නිවන් දුටු හිමි රුවන් පිළිරුව පමණි මට අද ශේෂ වූයේ හිමි දෙසූ බණ අසා ඇති මුදු ඇසූයේ හිමිගේ හඬින්නෝ අනේ පිඩු සිටු පුතුට මෙන් අනේ හිමියනි මටද දැන් දෙසාවද හල මැනවි බුදුබණ මහා කරුණාවෙන් මහා කරුණාවෙන් මහා කරුණාවෙන් මහා කරුණාවෙන් ගලක් වීනම් මමත් ඉවසමි යකුළු පහරද කැපීවෙන් වෙන ඔබේ පිළිරුව නිම කරන්නට කලාකරුවෙකු අතින් ලැබෙනා එයින් හිමිහුරු කලා වූ ශාන්තිය මට ලැබේවා මහා කරුණාවෙන් මහා කරුණාවෙන් මහා කරුණාවෙන් මහා කරුණාවෙන් වන්නට නොහැක හිමියනි මිනිස් බව ලැබ සිටින මාහට මලක් අද ඔබ දෙපා පාමුල විඳින සිහිලස නොමැත මාහට මලක් බුදා මගේ ජීවය ඔබේ පාමුල පරුණාවේ නිවන් දුටු හිමි රුවන් පිළිරුව පමණි මට අද ශේෂ වූයේ හිමි දෙසූ බණ අසා ඇති මුදු ඇසූයේ හිමිගේ හඬින්නෝ අනේ පිඩු සිටු පුතුට මෙන් අනේ හිමියනි මටද දැන් දෙසාවද හල මැනවි බුදුබණ මහා කරුණාවෙන් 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 මහා කරුණාවෙන්
Образом Будда, где вы можете посмотреть. අපි මේ හැමදිනම බොහෝම සංසුන් මනසින් යුක්තව සූදානම් වන්නේ තථාගත සම්බුද්ධ පරිනිර්වාණයෙන් 2564ක් වූ ඒ කියන්නේ බුද්ධ වර්ෂ අනුස්මරණය කරමින් තථාගත තෙමගුල සිහිපත් කරගෙන ආගමික වතාවත් වල නිරත වීමට වෙන වසරවල මේ හැම දිනෙකම අපේ දහම් නිකේතන විහාරස්ථානයේ ටික රාශි වෙලා ආගමික කටයුතු වලට සහ සම්බන්ධ වෙනවා. නමුත් ඔබ හැම කෙනෙක්ම දන්නවා මේ පවතින වාතාවරණය යටතේ අපේ රටේ ඕස්ට්‍රේලියාව පමණක් නෙවෙයි ලෝක පුරාම වේසනකාරී තත්ත්වයකට මුහුණ දෙමින් තිබෙනවා. එනිසා ඒ පවතින නීති රීති වලට අනුගත වෙමින් අපටත් සිද්ධ වෙලා තිබෙනවා සිද්ධ වුණා මේ සම්බුදු තෙමගුල අනුස්මරණය කරන වෙසක් පුර 15ක් බොහෝ දවස අද ඒ අපි පවත්වන ආගමික වැඩසටහන් සියල්ල මේ තාක්ෂණය උපයෝගී කරගෙන පැවැත්වීමට විහාරස්ථානයේ අනිත් ඇත්තු සහභාගී නොකරගෙන කොහොම වුණත් බුදුරජාණන් වහන්සේ දේශනා කරවදාළ ශ්‍රේෂ්ඨ ධර්ම තමයි මේ වෙලාවේ අපිට සිහිපත් කරන්නට තිබෙන්නේ. ඒ මනෝ උප්පංගමා ධම්මා කියන මේ ශ්‍රේෂ්ඨ බුදු පදේ බුදු වදන හැම දෙයකටම මුල සිට එසා ඔබ තමන්ගේ නිවහනේ හිටියත් ඔබ මානසින් මවා ගන්නට ඔබට මේ ශාන්ත බුදු රූපේනවා විහාරස්ථානයේ ඔබට ධර්මශාලාව මතකයි ඔබ මානසින් මෙතෙන්ට මානසින් ඇවිදින් ඔබ මෙතන වාඩි වෙලා ඉඳගෙන මේ සීල කටයුතු වලට සම්බන්ධ වෙනවා කියන හැඟීම ඇති කරගන්න. එතකොට අපිට කිසි ගැටලුවක් නැතුව මේකට ඊටාම පිරිසිදු සිතින් සම්බන්ධ වෙන්නට පුළුවන්කමක් තිබෙනවා. විශේෂයෙන්
ඔබේ දරුවෝ අපේ දහම් පාසලේ අධ්‍යාපනයේ ලබන දරුවෝ ඒ වගේම තම තමන්ගේ දුවා දරුවෝ මේ උතුම් පින්කමට සම්බන්ධ කරගන්න. ඒ ඇත්තන්ට මතක් කරන්න. අද පන්සලේ වෙසක් පොහොය වෙනුවෙන් සීල සමාදානයේ ආගමික වැඩසටහන් පැවැත්වෙන දවස. පුතේ අපි මේකට සම්බන්ධ වෙමු. අපේ ගෙදර අපි පන්සල කරගමු. අපේ ගෙදර සුගන්ධ බුදු කුටියක් කරගමු. අපේ ගෙදර ජේතවනාරාමයේ කරගමු. අපට ඒක අද කරන්න පුළුවන්. ඒ නිසා වෙනදා වගේ කෑකෝ ගහන්න එපා. සංවරව අපි මේ කටයුතු වලට සම්බන්ධ වෙමු. පුංචි අයට පොඩි අවවාදයක් දීලා ඒ කවුරුත් මේ පින්කමට සම්බන්ධ කරගන්න. මේ වෙලාවේ අපි මේ උතුම් ආගමික කටයුතු වලට සහ සම්බන්ධ වෙන අවස්ථාවේදී තථාගත ලෝතර බුදුරජාණන් වහන්සේ මේ අනන්ත සංසාරයේ පුරන ලද දාන පාරමී, දාන උපපාරමී, දාන පරමත්ත පාරමී ආදී වශයෙන් ඇතුළු කොට ඇති සමතිස්සත් පාරමී ධර්මයේ අනන්ත ගුණ බල මහිමේ උන්වහන්සේ පුරුදු පුහුණු කළාද අනන්ත ගුණ ධර්ම මන බහිමේ ජය ශ්‍රීමා බෝමඩදී සරමාර පරාජය කිරීමෙන් අවබෝධ කරගත් ලෝතර බුද්ධ ශක්තිය බලයෙන් අසල පුර පසළොස්වක් බොහෝ දවසේ ඒ අවබෝධ කරගත් ධම සදේවක ලෝකයාට දේශනා කරමින් ඒ ඇති කරගත්තා වූ ධර්ම ශක්තිය බලයෙන් එදා පහළ වුණා වූ ආර්ය මහා සංඝරත්නයේ අනන්ත ගුණ බල මහිමින් තුන්රුවන්ගේ අසීමිත ගුණ බල මහිමින් අද මේ විලාවේ ආරම්භ කරන්නට බලාපොරොත්තු වෙන මේ උදාරතර ශාසනික ආගමික කටයුතු සර ප්‍රකාරයෙන් සාර්ථක කරගන්නට ඔබ හැම දිනාටම ශාන්තිය, ධෛර්යය, සැනසීම මානසික වශයෙන් කායික වශයෙන් ඇති වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපි මේ කටයුතු වලට සම්බන්ධ වෙමු. සෑම දිනම අටසිල් සමාදන් වීම සඳහා নমස්කාරය කියන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တိสารณගමනං සම්පුන්නං පානාති පාතා වීරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වීරමණී සික්ඛාපදං සමාදියාමි අබ්‍රහ්මචර්යා වීරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වීරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මජ්ජපමා දට්ඨානා වීරමණී සික්ඛාපදං සමාදියාමි විකාල භෝජනා
වේරමණී සික්ඛාපදං සමාදියාමි. නච්ච ඊත වාදිත විසෝක දස්සන මාලා ගන්ධ විලේපන ධාරණ මණ්ඩන විභූෂණට්ඨාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. උච්චාසයන මහාසයන වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් අට්ඨාංග සීලං ධම්මං සාදුකං සුරක්ෂිතං කତ୍වා අප්පමාදීන සම්පාදේත. හැමදෙනාම අෂ්ටාංග සීල සම්පatti පිහිටලා සිල්වත් පිරිසක් බවට පත් වුණා. අපි මේ දොර විවෘත කරගත්තේ එදා බුද්ධත්වය අවබෝධ කරගෙන ලෝකයට දේශනා කරවදාළ ඒ ධර්ම මාර්ගයේ අද දවසේ ගමන් කිරීම සඳහා අවශ්‍ය පරිසරයේ පසුබිම සකස් කරගන්න. තථාගත බුදු කෙනෙක් ලෝකෙට උවමනා කරන්නේ සත්‍ය ලෝකෙට පහදලා දෙන්න, සත්‍ය පිළිබඳව අවබෝධය ඇති කරවලා දෙන්න. ඒ සඳහා උන්වහන්සේ නිර්වාණගාමී ප්‍රතිපදා මාර්ගයක් අපිට ඉගෙනුවා. ඒ මාර්ගයේ ප්‍රවිෂ්ඨ වීම සඳහා අපි හැමදෙනාම සිල්වත් භාවයට පත් වුණා. දැන් අපි බලාපොරොත්තු අපු වෙනුවෙන් සාරා සංකී කල්පලක්ෂයක් මුළුල්ලේ මේ සංසාරයට බැසලා අප නිසාම අනන්ත දුක් විඳලා ඇස්සිස් මස්ලේ ආදී දානීය වශයෙන් ප්‍රදානය කරලා පාරමී ධර්ම සම්පූර්ණ කිරීමෙන් ලෝතුරා බුදු පාදයට පත් වී වදාළ තථාගත ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ ඒ අනන්ත වූ බුදු ගුණ සිහිපත් කරගෙන බුදු පදවියට පත් වී වදාළ තථාගත බුදු පියාණන් වහන්සේට අපි හිමි දිරිපාන්දර අපි සිය දෑතින් දන් පූජා කරනවා කියන මේ ගෞරවණීය ශ්‍රද්ධා චේතනාවෙන් යුක්තව මේ පිළියෙල කර ඉදිරියට පමුණුලන සීල පූජාවන් බුද්ධ පූජා වශයෙන් පූජා කරන්නට. ඒ නිසා හැමදෙනාම දැස් පියාගෙන ඒ තථාගත අනුරුව ඉදිරිපිට අපි වාඩි වෙලා ඉන්නේ කියන හැඟීමෙන් යුක්තව අපි මේ සියලු වන්දනාමාන බුද්ධ පූජාවන් පවත්වලා අපේ ගෞරවය, අපේ ප්‍රණාමය, අපේ හදවත තුළින් ශ්‍රද්ධාව අපි උපයෝගී කරගෙන මේ කටයුතු සිද්ධ කරමු. හැමදෙනාම බුද්ධ පූජා කිරීම සඳහා මාත් සමග ගාථා කියමින් වන්දනා කරමු. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දීව මනුස්සානං බුද්ධෝ භගවාති. බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සම්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤෝ හීති. ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං
සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීතිපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනේයෝ පාහුනේයෝ දක්ඛිනේයෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති සංඝං ජීවිතං යාව සරණං ගච්ඡාමි වන්දාමි චීතියං සබ්බං සබ්බඨානි සුපතින් ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයන්නකා පත්තෝ සබ්බං යුතං සත්තා වන්දිතං බෝධිපාදපං ඉමේති මහා බෝධි ලෝකනාථීන පූජිතා අහම් පිති නමස්සාමි බෝධිරාජා නමස්සුති ඝනසාරම්පදින්තේන දීපේන තමදන්සිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං ගන්ධ සම්භාර යුත්තේන දූපේනාහං සුගන්ධිනා පූජේ පූජනීයන්තං පූජා භාජන උත්තමං වන්න ගන්ධ ගුණෝපේතං ඒතං කුසුම සන්තතින් යාමි මුනිං දස්ස සිරිපාද සරෝරුහේ පූජීමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතේන ලභාමි මොක්ඛං උප්පම් මිලායාති යථායි ධම්මේ කායෝ තථායාති විනාශ භාවං අධිවාසීතුනෝ භන්තේ පානීයං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු උත්තම අධිවාසීතුනෝ භන්තේ භෝජනං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු උත්තම අධිවාසීතුනෝ භන්තේ පායාසං උපනාමිතං අනුකම්පං උපාදාය පටිගන්හාතු උත්තම නමාමි බුද්ධං ගුණ සාගරන්තං සත්තා සදා හොන්තු කායෝ ජිගුංචෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං අහංච නමාමි ධම්මං සුගතින දීසිතං සත්තා සදා හොන්තු සුඛී අවේරා කායෝ ජිගුංචෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං අහංච නමාමි සංඝං මුනි රාජ ශාවකං සත්තා සදා හොන්තු සුඛී අවේරා කායෝ ජිගුංචෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං අහංච ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු
යාව නිබ්බානපත්තියා ඉදම්මේ පුඤ්ඤං ආසවක්ඛයාවහං හෝතු සබ්බ දුක්ඛා පමුඤ්චතු කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ භන්තේ භූරි පඤ්ඤ කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ ධම්ම සම්දින්තික අකාලික කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර සාදු සාදු සාදු. ක්ලේශනාස්නා භික්ෂු ඇත්තේය බෝසේ ක්ලේශනාස්නා භික්ෂු ඇත්තේය බෝසේ රහතුන් නිවාසනා පායා ප්‍රකාශේ රහතුන් නිවාසනා පායා ප්‍රකාශේ භූලෝ මතේමේ දෙව්ලෝ පැවාසේ ඒනාමේ පුරමු දැයි පින්නතුනි හැමදිනාම පේවස් සමාදන් වෙලා දැන් බලාපොරොත්තුව අපේ සිත් සතන් ධර්ම මාර්ගයට නැඹුරු කිරීමට අවශ්‍ය කරන ප්‍රතිපදා මාර්ගයට අපේ සිත යොමු කරන්නට. බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයන් වහන්සේලා වන අපින් බලාපොරොත්තු වෙන්නේ මොකක්ද කියන එක අපි මේ වෙලාවේ මතක් කරගන්න වටිනවා. බුදු කෙනෙක් ලෝකෙට උමනා කළේ
මම මුලින් මතක් කළා වගේ අවිදු අඳුරෙන් පිළී සිටින මේ සත්වයාගේ ඒ අවිදු අඳුර දුරු කරලා දාලා සිත තුළ ප්‍රඥාව වැඩි දියුණු කරවීමට අවශ්‍ය කරන මාර්ගය පෙන්වන්නට. ඒක තමයි බුදු කෙනෙක් ලෝකෙට උමනා කළේ. එනිසා උන්වහන්සේගේ අවවාදය සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. ඒ අපි දන්න පුංචි දේශනා පාඨය. මේකෙන් අදහස් කළේ කුමක්ද කියන එක දැන් ඔහොම වාඩි වෙලා ඉඳගෙන පින්නතුන් හොඳට හිතන්න. බුදු කෙනෙක්ගේ අනුශාසනාව මොකද්ද? සබ්බ පාපස්ස අකරණං සියලු පාපෙන් වෙන්වීම. ඒ කියන්නේ ලෝකේ අපි නරකයි කියලා සම්මත කොටසක් තියෙනවා. සමහර විට මේක ආගමික වශයෙන් ඒ ආගමික ශාස්ත්‍රඥ වහන්සේලා නරකයි කියලා කියන්නේ ලෝකේ හොඳ නැහැ කියලා සම්මත දේ. ආගමික වශයෙන් එබඳු අකුසල් ධර්ම වෙන් කළා සඳහන් කරලා තිබෙනවා. ඊළඟට රටක ලෝකික නීති රීති තියෙනවා මේවා නොකළ යුතුයි කියලා. ඒකට ඒවා සියල්ල කරන්ට එපා කියන එක තමයි බුදු කෙනෙක්ගේ අනුශාසනාව. එකයි සබ්බ පාපස්ස අකරණං. අපි ඔක සරලව ගමු. මේ නිසා තමයි පින්නතුන් අද දවසේ සිල්වත් භාවයට පත් උනේ. ඒ සිල්වත් භාවයට පත්වීමෙන් අදහස් කරන්නේ මොකද්ද? මූලික වශයෙන් වැරදි සිදුවෙන දොරටු දෙකක් අපි සංවර කරගන්නවා. ඒකට දොරටු දෙකක් කියලා කියපුවම මතක තියාගන්න අපි කියනවා තුන් දොර කියලා. මොනවද? සිත, කය, වචනය. තුන් දොර සංවර කරගන්න. මේ තුන් දොරෙන් සීලවන්ත භාවයට පත්වීම නිසා දොරටු දෙකක් සංවර කරගන්නට අපිට පුළුවන්කමක් ලැබුණා. හොඳට ඒක මතක තියාගන්න. මොකද්ද? කය සහ වචනය. දැන් මේ කය සහ වචනේ සංවර වෙනකොට අපි තව පැත්තකින් තවත් දෙයක් අපේ ජීවිතයට පූර්ණ කරගන්නවා. ඒ මොකද්ද? ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේ සත්‍ය හතරක් මේ ලෝකයට දේශනා කළ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේදී. දුක්ඛ, සමුදය, නිරෝධ මග්ග. ඒක අපි දන්නවා දුක ඇතිවීමට හේතු නැති කිරීමේ මාර්ගය. එහෙමනම් මේ දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදා මග්ග නිවන් මග අපි ඒකට කියනවා. ඒක තමයි මජ්ක්‍ධිමා පටිපදා, අරියෝ අට්ඨංගිකෝ මග්ගෝ ආදී වශයෙන් අපිට පැහැදිලි කළේ. එහෙමනම් නිවන් සාක්ෂාත් කරගන්නට අවබෝධය සඳහා අපට උවමනා කරනවා ඒ බුදුරජාණන් වහන්සේ දේශනා කර ප්‍රතිපදාවට ධර්ම මාර්ගයට ගමන් කරන්න. ඒකේ පළවෙනි අධීරය තමයි සීල. ආර්ය අෂ්ටාංගික මාර්ගයේ බෙදුවනේ සීල, සමාධි, ප්‍රඥා කියලා කොටස් තුනකට. ඉතින් ඒ කොටස් තුනෙන් සීල සමාදානය අපි දැන් පිළිහිටියා. ඒකට දැන් මොකක්ද ඒකෙන් වෙන්නේ කියලා බලන්න. සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව සම්පූර්ණ කරගැනීමේ අඩිතාලමට අපි ප්‍රවිෂ්ඨ වුණා. ඒකට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අංග තුනක් අපි තුල තියෙනවානේ. ඊළඟට අපිට අවශ්‍ය කරන්නේ තව අංග පහක් අපේ ජීවිතයට එකතු කරගන්නට. ඒ අංග පහෙන් අපි උත්සාහ කරන්න ඕනේ අංග තුනක් සම්පූර්ණ කරගන්නට. ඒක තමයි අර බුදුරජාණන් වහන්සේගේ අවවාදේ. මම ඉස්සෙල්ලා කිව්වනේ සබ්බ පාපස්සකරණං. නාපේ සිල් සමාදන් වුණා. පවෙන් වළකිනවා. සම්මා වාචා තියෙනවා. සම්මා කම්මන්ත තියෙනවා.
සම්මා ආජීව තියෙනවා. ඊළඟට කුසලස් උපසම්පදා. අපි උත්සාහ කරනවා කුසල් වැඩි දියුණු කරගන්නට. ඒක කොහොමද සිද්ධ වෙන්නේ? දැන් ඊළඟට අපි අවධානය යොමු කරනවා සමාධිය කියන කොටසට ආර්ය අෂ්ටාංගික මාර්ගය. මොනවද? සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. දැන් අපි මේ කරන්ට හදන්නේ මම මේ උපදෙස් දෙන්නේ ඒ කරුණු තුන අපේ ජීවිතයට එකතු කරගන්නට වැඩපිළිවෙල. ඒ කියන්නේ සම්මා වායාමය, සම්මා සතිය, ඒ තුලින් සම්මා සමාධිය අපි ඇති කරගන්න හැටි. කොටින්ම භාවනා කරන හැටි. දැන් මේ භාවනා කියලා කියපුවාම කෙනෙක් හිතනවා මේක වාඩි වෙලා ඇස් දෙක පියාගෙන ඔහි නිසල්ම නිඳීමක් කියලා. නෑ. එතන ක්‍රියාත්මක වෙන්න ඕනේ ලොකු කාර්යභාරයක් තියෙනවා. ඇස් දෙක පියාගෙන එක ඉරියව්වකින් වාඩි වෙලා හිටු පමණකින්ම භාවනාවක් වෙන්නේ නැහැ. භාවනාව සම්පූර්ණ වෙන්නේ නැහැ. ඒ භාවනාව සම්පූර්ණ වීම සඳහා අපට උවමනා කරන වායාම සති දෙක. වායාම ඉස්සර තිබුණා. ඒ කියන්නේ බුද්ධ කාලයට පෙර ආතුවත්. ඒ නිසා තමයි ඇත්තෝ ධ්‍යාන අභිඥා ලබන්නට පුළුවන් කමක් ලැබුණේ. ඒ සමත මාර්ගයෙන් ඒ සිත දියුණු කරලා. අය බුදුරජාණන් වහන්සේට උවමනා කළ තිබුණේ ඒ සමත මාර්ගයෙන් සිත දියුණු කළා ධ්‍යාන අභිඥා ලැබීමට නෙවෙයි. ඔය දේවා తాවකාලිකයි කියන එක බුදු ඇසින් දුටුවා. එනිසා උන්වහන්සේ අවබෝධයේ ප්‍රඥාව ඇති කර ගන්න ආකාරයේ ඒ තුලින් සියලු ක්ලේශයන් ප්‍රහාණය කරන ආකාරය පිළිබඳව අපට පැහැදිලි කළා. ඒකට තමයි සතිය අපට උවමනා කරන්නේ. දැන් මේ වායාම සති දෙක තමයි අද දවසේ අපි පුරුදු කරන්නේ. මොකද්ද මේ සම්මා වායාමයේ? නූපන් කුසල් ටික උපදව ගන්න එක, උපන් කුසල් ටික වැඩි දියුණු කරගන්න එක, නූපන් අකුසල් නූපදව ගන්න එක, උපන් අකුසල් ප්‍රහාණය කරගන්න එක. හොඳට මතක තියාගන්න. මේ සම්මා වායාමයේ සාර්ථක කරගන්න නම් ප්‍රධානම කාරණය වෙන සම්මා සතිය අපිට තියෙන්න ඕනේ. සම්මා සති. හොඳ සිහිය. නිවැරදි සිහිය. දැන් මේ නිවැරදි සිහිය කියපුවාම කෙනෙක් කල්පනා කරන්න පුළුවන් ඇයි අපට සිහිය නැද්ද කියලා. නෑ, ඒක නෙවෙයි. මෙතන මේ නිවැරදි සිහිය කියලා කියන්නේ මේ වර්තමාන මොහොතේ අපි ජීවත් වෙන එක. වර්තමාන මොහොතේ. ඒකත් හොඳට මතක තියාගන්න. අපි බොහෝ විට ජීවත් වෙන්නේ පින්නතුනි වර්තමානයේ නෙවෙයිනේ. අපි ජීවත් වෙන අතීතේ. අතීතය කියලා කියන්නේ දැන් මේ වෙලාවට කලින්. දැන් අපි කියවෝ 8:45 නැත්නම් 9:45 කියලා. දැන් 9:44 8:44 අතීතේ. 8:00 අතීතේ. එතකොට මේ අතීතයේ ගත්ත ආරම්මන. ඒ වචනේ ආරම්මන මොනවද මේ? අපිට තියෙනවා දොරටු පහක්. ඉන්ද්‍රියන් පහක්. අපි ඒකට කියනවා පංච ඉන්ද්‍රිය කියලා. මතකයිනේ? ඇස, කන, නාසය, දිව, ශරීරය. මම මේවා විස්තර කරන්නේ අපේ පොඩි දරුවොත් මේවා අහගෙන ඉන්නේ හින්දා. අපි ඒකට කියනවා පංච ඉන්ද්‍රිය කියලා. එතකොට මේ ඉන්ද්‍රියන්ගෙන් මොකද වෙන්නේ? නිරන්තරයෙන්ම අපට අමුද්‍රව්‍ය වෙනවා. අමුද්‍රව්‍ය. මොනවද? අපි ඒකට කියනවා ආරම්මන කියලා. අරමුණු. මොනවද ඒ අරමුණු? ඇහැට රූප පේනවා. කනට මම කියනේ වැහෙනවා. නාසයට ගඳ සුවඳ දැනෙනවා. දිවට රස දැනෙනවා. ශරීරයට ස්පර්ශ දැනෙනවා. එතකොට රූප, ගන්ධ, රස, ස්පර්ශ මේවා ආරම්මන. දැන් මේ ආරම්මන නිසා මොකද වෙන්නේ? අපේ සිත ඒ අරමුණු වලට දුවනවා. ඒ කියන්නේ සිත
ඒකකයක් හැටියට හිතන්නකෝ. එතකොට අපිට ඇහැට රූපයක් එනවා. ඔන්න හිත දුවනවා එතෙන්ට. රූපය. ඒ වගේම ශබ්දයක් ඇහෙනවා හිත දුවනවා එතෙන්ට. ඒතකොට දැන් අපි මේ ලැබිච්ච ආරම්මන අපේ සිත තුළ සමහර දේවල් අපි තැම්පත් කරගෙන තියාගෙන ඉන්නවා. අපි ඒකට පාවිච්චි කරන වචනයක් තියෙනවා උපාදාන කරගන්නවා කියලා. ඒ කියන්නේ අපේ හිතේ අපි සටහන් කරගන්නවා. අපි ඒවා අර තාක්ෂණ වචනෙන් අපි පාවිච්චි කරුවොත් අපි කියනවානේ කම්පියුටර් එකේ අපේ දත්ත උපනා කරන දේවල් අපි සේව් කරගන්නවා. ඒ වගේ දෙයක් තමයි මේ උපාදානෙන් වෙන්නේ. රූපයක් දැක්ක අපි ඒක සිතින් අල්ලගත්ත අන්න සටහන් වුණා. ශබ්දයක් ඇහුණා සිතින් අපි ඒක අල්ලගත්ත සටහන් වුණා. දැන් S2 පියාගෙන ඔබට ඔය අතීත ආරම්මන ගැන කොච්චර හිතන්න පුළුවන්ද? ඊළඟට අපි අනාගතයටත් යනවා. අනාගතය ආවේ නැති වුණාට අපි S2 පියාගෙන යම් යම් දේවල් සැලසුම් කරනවා. දැන් මේ වැඩේ වුණාම මට තියෙන ඊළඟට මේ වැඩේ කොහොමද ඒක කරන්නේ? කොහොමද කරන්නේ? හිට කාර්යාලයට යන්න ඕනේ, වැඩ ටික තියෙනවා, මේව කරන්න ඕනේ, මේ අනාගතය. දැන් මේ විදිහට අපිට පුළුවන් S2 පියාගෙන වාඩි වෙලා භාවනා කරනවා වගේ ඉන්න. එක්ක අතීත ආරම්මණය, එක්ක අනාගත ආරම්මණය. ඒක භාවනාව නෙවෙයි. අපි මේ වර්තමාන මොහොතේ ජීවත් වෙනවා. සති කොට මේ වර්තමාන මොහොතේ ජීවත් වෙමින් අපි මොනවද කරන්නේ? අන්න නූපන් කුසල් ටික උපදව ගන්නට, උපන් කුසල් ටික වැඩි දියුණු කර ගන්නට, නූපන් අකුසල් නූපදව ගන්නට, උපන් අකුසල් දුරු කර ගන්නට අපි උත්සාහ කරනවා. දැන් මම ඒක පින්නතුන්ට පැහැදිලි කරලා දෙන්නම් කොහොමද කරන්නේ? නූපන් කුසල් මොනවාද? සති ධම්මවිචේ විරිපීති පස්සද්ධි සමාධි උපේක්ඛා ওই ටික. එහෙම නැත්නම් ශ්‍රද්ධා වීරිය සති සමාධි ප්‍රඥා මේවා නූපන් කුසල්. භාවනා කරගෙන යනකොට අපිට ওই ධර්මතා වැඩෙන්න පටන් ගන්නවා. ඒක වැඩෙන්නේ කොහොමද? ඒක ඉස්මතු වෙන්න ඉඩ දෙන්නේ නැතුව ඒක මර්ධනය කරන ධර්මතාවයන් අපේ සිත තුළ තියෙනවා. අපි ඒකට කියනවා නීවරණ ධර්ම කියලා. නීවරණ. ඒ වචනේ ඔබ දන්නවනේ. ඒක සමහර විග්‍රහ කරනවා නිවන ආවරණය කරනවා, වසා දානවා. ඒක තමයි ඒකේ වචනේ. මොනවද මේ නීවරණ? කාමච්ඡන්ද, ව්‍යාපාද, තීන මිද්ද, උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා. ඕකට අපි කියනවා පංච නීවරණ. ඔබ දන්නවා. මම මේ වෙලාවේ ඒවා විග්‍රහ කරන්න යන්නේ නැහැ. මොකද කාලය අපිට බොහොම සීමිත නිසා. ඒකට මතක තියාගන්න කාමච්ඡන්ද ආසා සිටිවිලි, ව්‍යාපාද තරහ සිටිවිලි, තීන මිද්ද සිටේ තිබෙන කුලෑටිකම, අපි ඒකට කියනවා කම්මැලිකම, නිදිමත ගතිය, ඊළඟට උද්ධච්ච කුක්කුච්ච සිටේ ඇති වෙන නොසන්සුන්තාවය, ඊළඟට විචිකිච්ඡා, බුද්ධ ආදී අටතැන්නේ අපිට ඇති වෙන සැකය. ඔය මං සරලව කිව්වක හුඟක් ධර්ම කාරණා ගොඩක් උතන තියෙනවා. එතකොට මේ පංච නීවරණ තමයි අපිට ඉඩ දෙන්නේ නැත්තේ. මොකටද? අපේ සිත මේ අවශ්‍ය කරන ප්‍රඥාව උපදව ගන්නට. මොකද ඒ තරම් ඒ නීවරණ ධර්ම බලවත්. ඇයි බලවත් උනේ? අපි හැමදාම ජීවිතේ වැඩිපුරම කරන්නේ මොනවද? ඔය නීවරණ ධර්මات එක්ක ගනුදෙනු කරන එකනේ. හොඳට හිතලා බලන්න. කාමච්ඡන්ද එක්ක අපි ගනුදෙනු කරනවා. ව්‍යාපාද එක්ක අපි ගනුදෙනු කරනවා. තීන මිද්ද එක්ක ගනුදෙනු කරනවා. උද්ධච්ච කුක්කුච්ච එක්ක ගනුදෙනු කරනවා. සමහර වෙලාවට විචිකිච්ඡාවත් එක්ක ගනුදෙනු කරනවා. මේක තමයි අපේ ජීවිතේ වැඩිපුර සිද්ධ වෙන්නේ. එතකොට අපි වැඩිපුර වර්ධනය කරලා තියෙන්නේ ඔන්න ඔය ධර්මතාවය. එතකොට පැහැදිලි පින්නතුන්ට අපේ වැඩිපුර භාවිතාය, බහුලීකතාය, යානිකතාය, වත්තුකතාය බුදුහාමුදුරු දේශනා කරනවානේ. හොඳ දේ මෙහෙම කරන්න. යානිකතාය,
යානාවක් කරගන්න, වස්ත්‍රයක් කරගන්න ඔය ආදි වශයෙන්. එතකොට අපි මේ මොනවද කරගෙන තියෙන්නේ නරකදී. ඒ නිසා අපිට අමාරුයි අපේ සිත මේ ධර්ම මාර්ගයට නැඹුරු කරන්න අර අවශ්‍ය කරන ශ්‍රද්ධා, වීරිය, සත් සමාධි, ප්‍රඥා ගොඩ නගා ගන්නට. දැන් මේ වෙලාවේ අපි මොකද්ද කරන්න උත්සාහ කරන්නේ? වායාම උත්සාහ කරනවා මොනවටද? අර නූපන් කුසල් ටික උපදව ගන්නට. හරි. ඒ නූපන් කුසල් ටික උපදව ගන්නට උත්සාහ කරන අතරතුරේදී අපි මොනවද කරන්නේ? තව එකක් කරනවා. උපන් කුසල් වැඩි දියුණු කරගන්නවා. මොනවාද උපන් කුසල්? අර මුලින් කිව්වනේ ශ්‍රද්ධා, වීරිය, සති, සමාධි, ප්‍රඥා. ඒතර භාවනා කිරීම තුළින් අපි මේ ධර්මතාවයන් තව වැඩි දියුණු කරගන්නට උත්සාහ කරනවා. ඊළඟට නූපන් අකුසල් නූපදව ගන්න. ඔන්න හොඳ තැනක්. මොනවද මේ නූපන් අකුසල්? දැන් ඔබගේ සිත ගැනම හිතන්න. මොනවද ඔබේ හිතේ දැන් තියෙන්නේ? ඔබ මේ කියන දෙයට හොඳට සවන් දීගෙන ඉන්නවා නම් ඔබේ හිතට මේ ශබ්දයේ පමණයි ඇහෙන්නේ, වෙන දෙයක් නැහැ. එහෙනම් මේක ධර්මානුස්සතිනේ, ධම්මානුස්සති භාවනාව. මේ බණ ටිකක් අහනවා. හොඳට බලන්න මේ වෙලාවේ ඔබේ සිතට අකුසල් එන්ට විදිහක් නැහෙනේ. හරියට මේකට සවන් දෙනවා නම් එහෙනම් දැන් නූපන් අකුසල් ඇවිල්ලා නැහැ. ආසා සිටිවිලි නැහැ, ද්වේෂ සිටිවිලි නැහැ. එසා නූපන් අකුසල් නූපදව ගන්නට අන්න සතිය මේ වර්තමාන මොහොතේ ජීවත් වෙන එක. ඉතින් මේ වර්තමාන මොහොතේ අපි හොඳට ධර්මයට සවන් යොමු කරගෙන සිටිනවා නම් අපේ සිතට අකුසල ධර්මයන් ගලාගෙන ඉන්න විදිහක් නැහැ. එහෙනම් නූපන් අකුසල් නූපදව ගැනීමට අපි උත්සාහ කරනවා. හොඳයි. හිත දුර්වල වුණා. එකපාරට අකුසල සිතුවිල්ලක් ආවා. අපි දන්නේම නැහැ. චුට්ටක් වෙලා ගියාට පස්සේ එකපාරට මතක් වෙනවා, ගැස්සෙනවා. හිත දිව්වනේ. මේ අකුසල් සිතක්, ආසා සිතක් ආවනේ. අර පොඩි එකා කැහ ගහනවා, සරහ සිතක් ආවනේ. බල්ලා බොරනවා, තරහ සිතක් ආවනේ. gedara දුරකතනේ නාද වෙනවා. මේ කරදරයේ තරහ සිතක් ආවනේ. එකපාරට මතක් වෙනවා. අන්න උපන් අකුසල් උපන් අකුසලයක් තියෙනවා. ඒක දුරු කරගන්න සතියෙන් මතක් කරලා දෙනවා. මේ යාළුවා ඇයි මේ සද්දෙට කලබල වුනේ? ඇයි ද්වේෂ සිතුවිලි ඇති කරගත්තේ? අන්න අපි ආපහු නැවත අපේ සිත සංසුන් කරගන්න උත්සාහ කරනවා. දැන් බොහොම පැහැදිලි පින්නතුන්ට. මේ සම්මා වායාමය. මේක හුඟක් විස්තර කරන්න ඕනේ ධර්ම කාරණයක්. නමුත් මම කෙටියෙන් පින්නතුන්ට මතක් කළේ මේ වෙලාවේ අපි කළ යුතු දේ. හොඳට මතක තියාගන්න. වායාම සති මේ දෙක හොඳට පුරුදු පුහුණු වෙනකොට තමයි සමාධි අපට ඇති කර ගන්නට පුළුවන් කමක් තිබෙන්නේ. චිත්ත ඒකාග්‍රතාවය. ඒතර දැන් මෙතනදී භාවනාවට අපට උවමනා කරන ආරමුණු මොකක් හරි මෙනෙහි කරන්න. මේකට තමයි බුදුරජාණන් වහන්සේ අපට ඉගන්වුවේ සතර සතිපට්ඨානය. අපි ඒකට කියනවා විදර්ශනා. කායානුපස්සන, වේදනානුපස්සන, චිත්තානුපස්සන, ධම්මානුපස්සන. අපි වැඩිහිටි ඇත්තෝ මේක දන්නවා. සමහර දරුවනුත් ඕක අහලා තියෙනවා, කරලා තියෙනවා. කායානුපස්සන, කය අපිට අරමුණක් තියෙන්න බෑ භාවනා කරන්න. ඉතින් වාඩි වෙච්ච ගමන්ම මේ දැන් හොඳට මතක තියාගන්න. දැන් මේ හතරක් ඉගෙනනවා. කය, වේදනා, සිත සහ ධර්ම, සිතුවිලි. දැන් මේ හතරක් ඉගෙනුවාට මේ හතරම අපට අවශ්‍ය නැහැ. හැබැයි මේ හතරම ඉගෙනුවේ මේ හතරම කොහෙවත් නෙවෙයි තියෙන්නේ. මේක තියෙන අපේ ශරීරය තුල. අපි ළඟ. ඒ නිසා මේ ධර්මතා හතර මතුවෙනවා අපි තුලින් භාවනා කරගෙන යනකොට. නිසා මේ හතරම වැදගත්. නමුත් හතරම අපට උමනාවක් නැහැ නිවන් අවබෝධ කරගන්න. මේකෙන් එක කාරණයක් හොඳටම ඇති. නමුත් අපි මෙහෙම කරමු. කානුපස්සන අපේ හිත. දැන් S2 පියාගෙන උජුං කායං පනිදාය කියලා කිව්වනේ. ශරීරය ඍජුව තියාගන්නවා. පරිමුඛං සතින් උපට්ඨපෙත්වා.
ඔන්න හොඳට සිහිය මතක තියාගන්න. සම්මා සතිය ඒක අපට අවශ්‍යයි. ඒ කියන්නේ මේ වර්තමාන මොහොතේ ජීවත් වෙනවා. ඊළඟට සෝ සතෝ අස්ස සති. අන්න සිහියෙන් අස්ස සති ආස්වාස කරනවා. ඒ කියන්නේ හුස්ම ඇතුළට ගන්නකොට සතියෙන් නාසිකාග්‍රයෙන් හුස්ම ඇතුළට ගත්ත අපිට පේනවා තොල්පෙති උඩ හුළඟ වැදුන නාසිකාග්‍රේ හුස්ම ටික වැදුනා ඇතුළට හුස්ම ගන්නවා පෙනහළු ඔස්සේ නාභිය දක්වා මේක ගමන් කරනවා. එතකොට උදරේ පිම්බෙනවා අපට පේනවා. සෝ සතෝ අස්ස සතිය කියනකොට ওই ටික හොඳට අපට පේනවා. ඊළඟට සතෝ පස්ස සතිය සිහියෙන් අපි ප්‍රාශ්වාස කරනවා. එතකොට අපිට නාභියෙන් ඉඳලා ආපහු පෙනහළු දක්වා පෙනහළු උගුරෙන් උගුරු දක්වා ඊළඟට නාසයෙන් මේක පිට වෙනවා අපිට පැහැදිලිව පේනවා. මේ ආරම්භය අපි හොඳට සතියෙන් යුක්තව මෙනෙහි කරන්න. ආස්වාස ප්‍රාස්වාස. ඕම මෙනෙහි කරගෙන යනකොට ඒකේ එක එක ස්වභාවයේදී දීගං වාස සන්තෝ රස්සං වාස සන්තෝ සමහරුන්ට මේක බොහොම දීර්ඝව පේනවා. සමහරුන්ට මේක බොහොම කෙටිව වැටහෙනවා. ඒ වැටහෙන ආකාරයට මෙනෙහි කරන්න. ඇයි මේක මෙහෙම වුනේ? ඇයි මේ ප්‍රශ්නේ පා? ඒ ප්‍රශ්නෙට විසඳුම් ඔක්කොම අපට අන්තිමට එනවා. ඔබ ඒක ප්‍රශ්නයක් කරගන්න එපා. ඊළඟට ඔහොම භාවනා කරගෙන යනකොට සමහර වෙලාවට වේදනාවල් එන්න පුළුවන් ඒක හැටි. කකුල නවාගෙන ඉන්නකොට තුනටි වේදන, අතපය වේදන කලබල වෙන්න එපා. දැන් හිත අපි යොමු කරලා තියෙන නාසිකාග්‍රේට ආස්වාස ප්‍රාස්වාසයට. ඒක එතනින් අපි අරගෙන අර වේදනාව ආපු තැනට හිත යොමු කරන්න. හිතන්න ධනිස්ස වේදනාවක් ආව අපි එතෙන්ට හිත යොමු කරනවා. අපි දැන් දැනගන්නවා. දුක්ඛං වේදනා වේදියමානෝ දුක්ඛං වේදනං වේදියාමිති පජානාති. ඔන්න කායික දුක්ඛ වේදනාවක් මට තියෙනවා. වේදියාමිති පජානාති. මම දැන් දුක්ඛ වේදනාවක් විඳිනවා කියලා දැනගන්න. ඒ කියන්නේ හිතෙන්ට හිත යොමු කළා වේදනාව තියෙන තැනට මම දැනගන්නවා දැන් මම විඳින්නේ දුක්ඛ වේදනාවක්. ඒක දැනගත්තාම හොඳටම ඇති. දැනගෙන ඉන්නවා. අපි සමහර කියනවා වේදනාව මෙනෙහි කරන්න කියලා. ඒක තමයි කරන්නේ. හොඳයි දැන් මේ දැනගෙන අපි මෙනෙහි කරගෙන ඉන්නවා. නමුත් වේදනාව අඩුවීමක් නැහැ එන්ටෙන්ට වැඩි වෙනවා. ප්‍රශ්නයක් නේ. එපා හිමින්ට. එතකොට දුෂ්කර ක්‍රියාවක්. අපිට බෑ හිත සමාධිමත් කරගන්න. හිත සමාධිමත් කරගන්න කාය සැහැල්ලුවක් තියෙන්න ඕනේ. නැත්තම් මාරු කාය පස්සද්දි චිත්ත පස්සද්දි කියලා කිව්වේ ඒකනේ. කාය සැහැල්ලුවෙන් තියෙන්න එපා නැත්තම් බෑනේ. වේදනාවෙන් කොහොමද හිත සංසුන් කරගන්නේ? හිමීට කකුල දිගාරිනවා අත දිගාරිනවා පොඩ්ඩක් දිගාරලා ආපහු නාසිකාග්‍රේට හිත යොමු කරලා ආස්වාස් ප්‍රාස්වාසය මෙනෙහි කරන්න. එහෙම ඉන්න අමාරු නම් හිමීට නැගිටින්නකො සතියෙන් නැගිටලා පොඩ්ඩක් ගේ ඇතුලේ සක්මන් කරන්න. සක්මන් කරන ගමනුත් මෙනෙහි කරන්න පුළුවන්. අපි වම් කකුල තියෙනවා. දකුණ වම දකුණ ওই විදිහට මෙනෙහි කරගෙන පොඩ්ඩක් සක්මන් කරන්න. මතක තියාගන්න. වාඩි වෙලා ඉඳීම වගේම සක්මන් භාවනාවත් අපිට වටිනවා. සමහර ඇත්තෝ සක්මන් භාවනාවෙනුත් අවබෝධය ඇති කරගෙන තියෙන නිසා සක්මන වටිනවා. හොඳයි දැන් එහෙම කරලා ආපහු වාඩි වෙලා වේදනාව දුරුලා ආපහු නාසිකාග්‍රේට හිත යොමු කරනවා. භාවනා කරගෙන යනවා ආස්වාස් ප්‍රාස්වාසී චිත්තානුපස්සන. ඔන්න හිත දුවන සද්දයක් ඇහුණා. කෑකෝ ගහනවා. නාසයට ගඳක් එනවා. ඔන්න හිත දුවන කලබලයි. ඇයි මම කලබල කරගන්නේ බාහිර අරමුණු නිසා? මම දැන් මේ වාඩි වෙලා ඉන්නේ මා ගැන අවබෝධය ඇති කරගන්න. මම කවුද කියන එක තේරුම් ගන්න. මම පිළිබඳව තේරුම් ගන්න. ඒක තමයි මේ කරන්න හදන්නේ. භාවනාවෙන් වෙන්නේ ඒක. දැන් මම කරන්න හදන්නේ මොකද්ද? මේ ශබ්දේ මොකද්ද කියලා තේරුම් ගන්න. මේ එන ගඳ සුවඳ මොකද්ද කියලා තේරුම් ගන්න. මේ මගේ ඇඟේ හැප්පෙන එක මොකද්ද කියලා තේරුම් මොකටද? ඒව ඔහි තිබිච්ච දේ. ඔබ දැන් මේ වෙලාවේ ඔබ කවුද කියන එක දකින්න උත්සාහ කරන්න. ඒ නිසා හිත කලබලයි. දැනගන්න මගේ හිත කලබලයි. මගේ හිත දුවනවා.
මගේ හිත නුසන්සුන්. දැන් පේනවනේ. ඔබ අම්මා කෙනෙක්. ඔබ ආච්චි අම්මා කෙනෙක්. ඔබ බිරිඳා. නමුත් ඔබ කවුරු පාලනය කෙරුවත් ඔබට ඔබේ හිත පාලනය කරගන්න විනාඩි 5ක් තුල කොච්චර අමාරුද කියලා උත්සාහ කරන්න. චිත්තානුපස්සන. ඊළඟ ධම්මානුපස්සන නීවරණ ධර්ම කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා ඔය නීවරණ ධර්ම එනවා. අපි තේරුම් ගන්නවා මේ ඉන්නේ ආසාසිත නෑ. ඉඩ දෙන්න හොඳ නෑ. ද්වේෂසිත ඉඩ දෙන්න හොඳ නෑ. මම මේක දැනගෙන ජීවත් වෙනවා. ආසාසිත. ඇයි මේ ප්‍රශ්න එපා. ද්වේෂසිතක් ආව. ඇයි මේ ප්‍රශ්න එපා. සිතක් ආවයි කියලා දැනගෙන ජීවත් වෙන්න. ඒකට ওই විදිහට සතර සතිපට්ඨානය අපිට අද දවසේ ඔබට කැමති වෙලාවක් විනාඩි 5ක් විනාඩි 10ක් විනාඩි 20ක් ඔබට පුළුවන් පුරුදු කරන්න. අපි 10 මාරට දිවා බුද්ධ පූජාවට නැවත එකතු වෙනවා. එතකන් ඔබට පුළුවන් භාවනා කරන්න. වාඩි වෙලාම භාවනා කරන්න උමනාවක් නැහැ. සක්මන් කරන්න ටිකක්. ආයි වාඩි වෙන්න. සක්මන් කරන්න. ආයිත් වාඩි වෙන්න. සතර සතිපට්ඨානෙම වැඩි නැති වුණාට කමක් නැහැ. ඔබට පුළුවන් බුද්ධානුස්සතිය වඩන්න. අපේ පොඩි දරුවන්ට දහම් පාසලේ දරුවන්ට අපි හැමදාම දහම් පාසල ආරම්භ කරන්න පෙර ආතුව ඒගොල්ලන්ට මෛත්‍රී භාවනාව වඩන්න උගන්වනවා. පොඩි දරුවන්ට පොඩි පුතාලට මතකයි බුදුගේ වාඩි වෙලා ලොකු හාමුදුරුවොත් එක්ක ඕගොල්ලෝ මෛත්‍රී භාවනාව වඩන හැටි හොඳට වාඩි වෙලා අත් දෙක එක උඩ තියාගෙන ඇස් දෙක පියාගෙන අපි මෙනෙහි කරනවානේ may I be free from anger, may I be free from hatred, may I be free from suffering, may all beings be free from anger, may all beings be free from hatred, may all beings be free from suffering, may all beings be well and happy. මතකයි ඔයගලන්ට පුළුවන් ඇස් දෙක පියාගෙන ආච්චි අම්මා එක්ක සීයා එක්ක අම්මා එක්ක තාත්තා එක්ක උතන වාඩි වෙලා පොඩ්ඩක් භාවනා කරන්න. ගොඩක් වෙලා ඉන්න අමාරු නම් ඒගොල්ලන්ට කරදර කරන්නේ නැතුව ඒගොල්ලන්ට බාධා වෙන්නේ නැතුව හිමීට නැගිටලා ඔයගොල්ලෝ කාමරයට ගිහිල්ලා හිමීට ඔයගොල්ලන්ගේ වැඩක් කරන්නට අම්මට තාත්තට කරදර කරන්නේ නැතුව සීයාට ආච්චිට කරදර කරන්නේ නැතුව. එහෙනම් වැඩි හිටියැත්තෝ අපි මේ විදිහට භාවනා කරමු. ඒ භාවනා කරන්නට පෙර ආතුව ටික වෙලාවක් බුද්ධානුස්සතිය වඩන්න මෛත්‍රී භාවනාව පිළිකුල මරණානුස්සතිය මේ සතර ආරක්ෂක භාවනා ටික වෙලාවක් වඩලා මගේ ජීවිතයෙන් බුද්ධ ආදී ආර්ය මහෝත්තමයන් වහන්සේලාට මගේ ගුරුවරුන්ට දෙමාපියන්ට වැඩිහිටියන්ට නොදැනුවත් හෝ යම් වරදක් සිදු වියත්නම් ඒ සියලු වරදට මා කෙරෙහි අනුකම්පාවෙන් මට සමා වේවා කියලා සමාව ලබාගෙන මම මේ ආරම්භ කරන්නට බලාපොරොත්තු වෙන ප්‍රතිපදාව සාර්ථක කරගන්නට මට කායික ශක්තිය මානසික ශක්තිය සැනසීම ලැබේවා කියන මේ ප්‍රාර්ථනාවෙන් යුතුව හැමදෙනාම හොඳට භාවනා කරන්නට දැන් මේ සද්දෙට හොඳට හිත යොමු කරලා ඊට පස්සේ භාවනා ආරම්භණයට එන්න